ආයුබෝවන් හෙළබිස් YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අපි අදත් ඔයාලා වෙනුවෙන් අරන් ඇවිත් තියෙනා තවත් වටිනා ස්වයං රැකියා අවස්ථාවක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා තියාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු අපි අද ඔයාලා වෙනුවෙන් අරන් ආපු ස්වයං රැකියා අවස්ථාව මොකද්ද කියලා. ගෙදර ඉඳන්ම තමන්ගේ විවේක කාලය පාවිච්චි කරලා අමතර ආදායමක් හොයන අයට විශේෂයෙන්ම කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව පටන් ගන්න පුළුවන් හරිම විශ්වාසදායක ස්වයං රැකියාවක් ගැනයි අපි මේ කතා කරන්න යන්නේ. ඇත්තටම මේක තමයි ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ. අතින් සතයක්වත් වියදම් නොකර ගෙදර ඉඳන්ම සල්ලි හොයන්න ක්‍රමයක් තියෙනවද කියලා. අපි බලමු මේක ඇත්තටම එහෙම එකක්ද කියලා. දැන් බලන්න එදිනෙදා වැඩ කටයුතු ගෙදර දොරේ වගකීම් එක්ක Tamanට පහසු වෙලාවක කරන්න පුළුවන් ඒ වගේම කිසිම මූල්‍ය අවදානමක් නැති ආදායම් මාර්ගයක් හොයාගන්න එක ලේසි නෑ නේද? ඒක ඇත්තටම ලොකු අභියෝගයක්. ගොඩක් වෙලාවට මොකක් හරි පොඩි ව්‍යාපාරයක් හරි වෙනත් දෙයක් හරි පටන් ගන්න හිතුවොත් තියෙන ලොකුම බාධක දෙකක් තමයි ඒකට මුලින් යොදවන්න සල්ලි නැති එකයි අනිත් එක නියමිත වෙලාවට කොටු වෙලා වැඩ කරන්න වෙන එකයි. හරි. එහෙනම් අපි දැන් බලමු මේ ප්‍රශ්නෙට තියෙන විසඳුම මොකද්ද කියලා. ඔන්න ඔය අභියෝගයට ඍජු පිළිතුරක් විදියට තමයි මේ කඩදාසි බෑග් හදන ස්වයං රැකියා අවස්ථාව අපිට හම්බ වෙන්නේ. මේකේ තියෙන වැදගත්ම සහ බලවත්ම දේ තමයි මේ. මේ වැඩේට සම්බන්ධ වෙන්න කිසිම විදිහක මුදල් ආයෝජනයක් අවශ්‍ය වෙන්නේ නෑ. ඒ කියන්නේ ආරම්භක වියදම බිංදුවයි. ඉතින් මොකක්ද මේ කරන්න තියෙන්නේ? හරිම සරල දෙයක්. ආයතනයෙන් අවශ්‍ය විදියට කපපු කඩදාසි දෙනවා. කරන්න තියෙන්නේ ඒක හරියට නමලා අලවලා බෑග් එකක් හදන එක විතරයි. ඕනෑම කෙනෙක්ට හරිම ලේසියෙන් කරන්න පුළුවන්. හොඳයි. එහෙනම් මේ මුළු ක්‍රියාවලියම සිද්ධ වෙන්නේ කොහොමද? අමුද්‍රව්‍ය ලැබෙන තැන ඉඳන් සල්ලි අතට ලැබෙන කම්ම මේක සිද්ධ වෙන විදිය අපි දැන් පියවරෙන් පියවර බලමු. බලන්න මේ ක්‍රියාවලිය කොච්චර සරලද කියලා. පළවෙනියටම කිසිම ගාස්තුවක් නැතුව පුහුණුවක් දෙනවා. ඊට පස්සේ වැඩේට අවශ්‍ය හැමදේම ගෙදරටම ගෙනත් දෙනවා. තුන්වැනියට Tamanට පහසු ඕනම වෙලාවක මේ බෑග් හදන්න පුළුවන්. අන්තිමට හදපු බෑග් ආපහු දුන්නම ඒකට නියමිත ගෙවීම කරනවා. හරිම සරලයි. හරි. දැන් අපි බලමු මේ වැඩේට සම්බන්ධ වෙන කෙනෙක්ට ආදායමට අමතරව ලැබෙන විශේෂ වාසි. එහෙමත් නැත්නම් ප්‍රතිලාභ මොනවද කියලා. මේක අනිත් වැඩවලට වඩා විශේෂ වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. සම්පූර්ණ පුහුණුව නොමිලේ. කඩදාසි, ගම්, බෑග් එකේ වඩුලු වගේ හැමදේම ගෙදරටම ලැබෙනවා. අහවල් වෙලාවේ ඉඳන් අහවල් වෙලාව වෙනකම් වැඩ කරන්න ඕන කියලා නීතියක් නෑ. සම්පූර්ණ නිදහස තියෙනවා. මේ නිසා ගෘහණියන්ට, ඉගෙන ගන්න ළමයින්ට, ඒ වගේම අමතර ආදායමක් හොයන ඕනම කෙනෙක්ට මේක නියමෙටම ගැලපෙනවා. මේකේ තියෙන නම්‍යශීලී බව ගැන මූලාශ්‍රයේම මෙන්න මේ වගේ දෙයක් සඳහන් වෙනවා. ඒකෙන් මේ වැඩේ තියෙන පහසුව ගැන හොඳටම පැහැදිලි වෙනව නේද? දැන් අපි එනවා හැමෝටම වගේ වැදගත්ම වෙන කොටසට. ඒ තමයි මේකෙන් කොහොමද ආදායමක් ලබන්නේ සහ ඒ ගෙවීම් කොයිතරම් දුරට විශ්වාසදායකද කියන කාරණයට. ඇත්තටම මේක හරිම සාධාරණ ප්‍රශ්නයක්. මේ වගේ වැඩකට සම්බන්ධ වෙන්න කලින් ඕනෑම කෙනෙක්ගේ හිතට එන දෙයක් තමයි හරි මම මහන්සි වෙලා වැඩ කළාට පස්සේ ඒකට හරියන සල්ලි හරියටම ලැබෙයිද කියන සැකය. උත්තරේ තමයි ඔව්. ගෙවීම් ගැන සම්පූර්ණ සහතිකයක් තියෙනවා. හැම සතියකම බදාදා දවසේ ඒ සතියේ උපයපු මුදල කෙලින්ම බැංකු ගිණුමටම බැර කරනවා. ඒකේ කිසිම ප්‍රමාදයක් වෙන්නේ නෑ. ආදායම තීරණය වෙන්නේ වෙන කාගේවත් අතින් නෙවෙයි. තමන්ගේම මහන්සිය මත. හදන බෑග් ගානට තමයි ගෙවීම් කරන්නේ. ඒ කියන්නේ නේ තමන්නේ වැඩියෙන් බෑග් හැදුවොත් ආදායම ඒ සමානවම වැඩි වෙනවා. සම්පූර්ණ පාලනය තියෙන්නේ තමන්ගේ අතේ. මේ ප්‍රස්තාරය දිහා බැලුවම පේනවා මේකෙන් ප්‍රයෝජන ගන්න පුළුවන් අයගේ පරාසය කොච්චර පුළුල්ද කියලා. ගෘහණියන්, ශිෂ්‍යයන්, විශ්‍රාම ගිය අය වගේම අමතර ආදායමක් බලාපොරොත්තු වෙන ඕනෑම කෙනෙක්ට මේක විවෘත හරිම පහසු අවස්ථාවක්. එහෙනම් මේ හැම දෙයකින්ම අපිට තේරෙන වැදගත්ම කාරණාව තමයි මේක. කිසිම අවදානමක් නැතුව තමන්ගේ ගෙදර ඉඳන්ම තමන්ට ඕන වෙලාවක වැඩ කරලා ආදායමක් උපයන්න තියෙන හොඳම මාර්ගයක්. එහෙනම් දැන් ස්වයං රැකියාවට අදාළ ඔක්කොම විස්තර ඔයා දැනගත්තේනේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයා මේ ස්වයං රැකියා අවස්ථාව එක්ක නිවැරදිව සම්බන්ධ වෙන්නේ කියලා. ඊටාම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින 2 හෝ 3ක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදිහට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්..